ආයිබෝන් මම අද සාදරයෙන් පිළිගන්නවා අපේ හොබියාසි මොඩල් channel එකට subscribe කරන්න like කරන්න comment කරන්න මේ bell button එක click කරන්න. අද අපි කතා කරන්නේ ගැන එක drones කියන්නේ මොකක්ද කියලා. අපි ඔක්කොමලා හිතන්නේ මේ drone කියන්නේ මෝටර් හතරක් තියන්නේ අනිත් එක වීඩියෝ කරන්නේ ෆෝටෝ ගන්න ඒක තමයි අපි අහගලා තියෙන්නේ. ඒක නෙවෙයි වැඩ තියන්නේ 33ක් තියෙන ඩ්‍රෝන් ගැන කතා කරනකොට. හරි මේක මම හදපු ඩ්‍රෝන් එකක්. මේකේ තියෙන්නේ මේ කියන්නේ ඩ්‍රෝන් ක්වාඩ් කොප්ටර් කියන්නේ. ක්වාඩ් කොප්ටර් කියන්නේ කතා කරනකොට මේ ෆෑන් හතරක් තියෙනවා. මේ ෆෑන් හතරක් කියන්නේ මේක බලන්න 1 2 3 4යි. මේ මම කරලා තියෙන්නේ මේක ස්පයි එකට. මේ මේන් වැඩ එක ස්පයි කියලා කතා කරනවා. ඒක තමයි මම අද මම කරපු ඩ්‍රෝන් එක. මේ කතා කරමු ඩ්‍රෝන් එක තියන්නේ 31 ෆන්ක්ෂන් එක මොකක්ද කියලා. හරි. මෙඩිකල් සර්විස් ෆස්ට් එයිඩ් එකේ රෝඩ් එකකින් යනකොට මොකක් හරි ෆස්ට් එයිඩ් එකේ පර්සන් එකට මෙල්ලෙනවනේ ගොඩක් අය ඇක්සිඩන්ට් වෙනවා එහෙම ගොඩක් ප්‍රොබ්ලම්ස් එනකොට එක්කෙනෙක් ෆස්ට් එයිඩ් එකට ඕනේ. ඒකට මේ මෙඩිකල් සර්විස් ඩෝට් කියලා දෙන්නේ මේ ඩ්‍රෝන්ස් එක. ඉක්මනට හොස්පිටල් එකට ළඟ තිබ්බනම් ඒ හොස්පිටල් කට්ටිය මේ ඩ්‍රෝන් එක කියලා ෆස්ට් එයිඩ් මෙඩිසින් ඉන්ජෙක්ෂන්ස් අනිත් එක බැන්ඩේජස් ඒ ඔක්කොම අරන් දෙනවා. මේ කියන්නේ මෙඩිකල් සර්විස් ෆස්ට් එයිඩ් එක කියන්නේ. ඒ ෆස්ට් එයිඩ් ඩ්‍රෝන් එකක්. හරි. දෙවෙනි එක කතා කරමු ඒරියල් ෆොටෝග්‍රැෆි එක. සමහර කට්ටිය ස්ටුඩියෝ කට්ටිය නැත්තම් අර නිවුස් බොඩ්කාස්ටිං රිපෝට් කරන්නේ කට්ටිය මේ යූස් කරන්නේ එක ඒරියල් ෆොටෝග්‍රැෆි කියන්නේ. UAV කියන්නේ ඩ්‍රෝන්ස් එකේ නම unnamed aerial vehicle. UAV unnamed aerial vehicle. ඒක තමයි ගොඩක්ම කට්ටිය යූස් කරන්නේ. අනිත් එක ෆිල්ම් ඇන් TV ෆුටේජස්. මේ අපේ ෆිල්ම් එකට ඕන ඩ්‍රෝන්ස් එක ඔක්කොම අර ලස්සනට සිනිමැටික් මෝඩ් එක දාලා ගන්න එක ෆිල්ම් ඇන් TV ෆුටේජස්. TV එකෙන් ෆිල්ම් එකට ඕන ෆුටේජස් ඔක්කොම ඩ්‍රෝන් එකේ ස්පීඩ් එකෙන් ඇවිල්ලා ගන්න පුළුවන්, ස්ලෝ එකේ ගන්න පුළුවන්. ඒ ලස්සන ඇඩ්වාන්ටේජස් එක මේ ඩ්‍රෝන් එකේ තියෙනවා. ඒකට අවශ්‍ය වෙයි ස්පීඩ් ඩ්‍රෝන් එක. රේසින් ඩ්‍රෝන් එක කියන්නේ ඒක කන්ට්‍රෝල් කරන්න දන්න ඕනේ මේ ට්‍රාන්ස්මිටර් එක. මේ ට්‍රාන්ස්මිටර් එක කන්ට්‍රෝල් කරන්න. කන්ට්‍රෝල් හතරක් තියෙනවා. අනිත් එක ඒරියල් මැපින් කියන්නේ. ඒරියල් මැපින් කියන්නේ ට්‍රැකින් ඇන්ඩ් හැකින්. මේ මිලිටරි, නේවි, පොලිස් එහෙම අද වෙදර් රිපෝට් එහෙම ගන්න මේ ඒරියල් මැපින් එක යූස් කරන්නේ. අපි ලැප්ටොප් එකට දාලා මේ ඩ්‍රෝන් එක ලැප්ටොප් එකට කනෙක්ට් කරාම Google මැප් එකක් වගේ එනවා. ඒ මැප් එකේ අපි මාක් කරලා ඔක්කොම මේ අපි ඒරියල් මැපින් කරන්නේ එහෙම තමයි. ඒරියල් මැපින් කියන්නේ ගියලා ඒ තැනකට ගියලා අර මාක් එක දැම්මෝ අර තැනකට ගියලා ඒකේ අතනින් මොකද්ද කියලා තියෙනවා කියලා එයා තමයි බලන්නේ. එතකොට ආර්කියෝලොජිකල් ඩිසයින් ඇන්ඩ් රිසර්චර්ස් වෙදර් රිපෝට් මේකට ඇතුළේ තමයි ඉන්නේ වෙදර් රිපෝට් එක. වෙදර් රිපෝට් කියන්නේ අද වැස්සද නැත්තම් මේ ඉර පායනවද නැත්තම් ක්ලවුඩිද මොකක්ද කියලා ආර්කියෝලොජික් ඩිසයින් ඇන්ඩ් රිසර්ච් එකේ බලන්න. රිසර්ච් කියන්නේ එහෙමනේ. වෙදර් රිපෝට්ස් වෙදර් එක කොහොමද මොකෝ වැඩ කරන්නේ මේ වෙදර්. ඒක තමයි ආර්කියෝලොජිස්ට් මේ රිසර්චර්ස් කියන්නේ ගැන කතා කරන්නේ. ෆිල්මින් ඇන්ඩ් මෙරින් වයිල්ඩ් ලයිෆ්. අර ඩිස්කවරි බලලා තියෙනවනේ කට්ටියලා. ඩිස්කවරි එකේ උඩින් ගිහිල්ලා අර ෆොටෝ එකක් ගන්නානේ. ඒක ලස්සන කියලා ඔයාලා හිතලා දෙනවා. කොහොමද ගන්නෙ කියලා හිතන්නේ නැහැ. ඒක තමයි ඩ්‍රෝන් එක ගන්න. අනිත් එක ෆිල්මින් ලයිෆ් ඇන්ඩ් වයිල්ඩ් ලයිෆ්. ඒකට ඇතුළත එන්නේ මේ ටොපික් එක. මේ ඩ්‍රෝන් කියන්නේ අර වයිල්ඩ් එකට ඇතුළත ගියා නම් සිනිමැටික් මෝඩ් අනිත් එක ඇඩ් එක දාන්න මේ අපි ගිහිල්ලා පදිනවා එහෙම කියලා ඩ්‍රෝන් එක කතා කරන්නේ. හරි.
ඇන්ටි පෝචිං කියන්නේ මේ ඇෆ්‍රිකා වයිල්ඩ් ලයිෆ් අර NGC නැත්තම් නැෂනල් ජියෝග්‍රැෆික් channel එක නැත්තම් ඩිස්කවරි channel ඒකේ ලස්සන ගන්න වීඩියෝ තමයි මේ කියන්නේ ඇන්ටි පෝචිං කියන්නේ. අර අලියාලා ලස්සනට අරන් මේ කොක්කුව පුරාව අනිත් එක ලස්සන බර්ඩ්ස් එහෙම ෆොටෝ ගන්නේ ඒරියල් පෝචිං කියන්නේ. එන්වයරන්මන්ටල් මෙටියොලොජිකල් මොනිටරින් එන්වයරන්මන්ට් එක මොනිටරින් කරන්නේ මොකද්ද වෙන්නේ මොකද්ද අද රේනි එකට එන්නේ කොහොමද කියන්නේ රේනි එකට පොඩි රණ්ඩු එහෙම එනවනේ ඒක රිසර්ච් කරන්න තමයි මේ එන්වයරන්මන්ටල් ඇන්ඩ් මෙටියොලොජිකල් මොනිටරින් කියන්නේ. අපි මොනිටර් කරන්නේ නැතුව ඩ්‍රෝන් එක මොනිටර් කරලා ඉන්නවා. ඒක එන්වයරන්මන්ටල් මොනිටරින් රිසර්චර්ස් කියන්නේ. අනිත් එක පොලිස් හොරෙක් ඇවිල්ලා යනවා නම් ඒක අල්ලගන්න මේ කර්ෆියු දැම්මනේ මේ අපි ලංකාවේ එතකොට කර්ෆියු එකේ කවුද එළියට එන්නේ ඒ ඔක්කොම බලන්න මේ පොලිස් වර්ක් කරන්නේ. පොලිස් ඩ්‍රෝන්ස් කියන්නේ ඒකට. අනිත් එක සර්ච් ඇන්ඩ් රෙස්කියු කියන්නේ රෙස්කියු තේරෙනවනේ මොකක්ද කියලා. එක්කෙනෙක් එක පාඩුවකට කොහේ වැටිලා තිබ්බොත් එයාව උස්සන්න පාවිච්චි කරන්නේ ඩ්‍රෝන් එක ලොකු ඩ්‍රෝන් එක. ඔක්ටාකොප්ටර් කියන්නේ මෝටර්ස් 8ක් තියෙනවා. මෝටර්ස් 8ක්. මේක මගේ ඩ්‍රෝන් එකේ මේ මෝටර්ස් 4ක්. ඒක මෝටර් 8ක් තියෙනවා. හරි. අනිත් ටොපික් එක ප්‍රොපර්ටි ෆොටෝග්‍රැෆි. මේ අපි ප්‍රොපර්ටි එකක් සේල් කරන්න දාලා තියෙනවා. ලොකු ප්‍රොපර්ටි මේ නැත්තම් ලොකු බිල්ඩින් එකක් දාන්න සේල් එකට තියෙනවා. උඩින් ඉඳලා වීඩියෝ ෆොටෝ එක ගත්තා නම් හොඳින් එනවා. ඒක කොහොමද ගන්නේ? ඩ්‍රෝන් එක තමයි ගන්න. මෙයින් එක මේක තමයි. ෆොටෝස් තමයි මේ අපේ කට්ටියට මේ අපිට මෙයින් එක ස්පයි. මිලිටරි එක ස්පයි කරන්නේ මිලිටරි සේෆ් එක සේෆ්ලි ඒ ඔක්කොම. හරි. ඩොමස්ටික් රූෆ් ඉන්ස්පෙක්ෂන් එක. අපේ රූෆ් එක අපේ ගෙදර තියන්නේ රූෆ් එක මොකක් හරි කැඩෙලා නැත්තම් හිරලා තිබ්බනම් අපිට කොහොමද ලැඩර් එකක් තියලා උඩින් ගිහිල්ලා බලන්න රිස්කි එකක් නේ. රිස්ක් එකක් නේ. අපි වැටුනොත් එහෙම ඒ හින්දා කැමරා එකෙන් බලන්න ලයිව් එකේ මේ ඩොමස්ටික් රූෆ් ඉන්ස්පෙක්ෂන් ඩ්‍රෝන්ස් පාවිච්චි කරන්නේ. ඉන්ඩස්ට්‍රියල් රූෆ් ඉන්ස්පෙක්ෂන් කියන්නේ අනිත් ලොකු සෝලා පවර් පැනල්ස් දාලා තියෙන්නේ රූෆ් එක ඩ්‍රෝන් එක තියලා වැඩක් කරන්න. අපි උඩ යන්න ඕනේ කියලා එකක් නැහැ. ඩ්‍රෝන් එක තිබුණා ඩ්‍රෝන් එක වල ඒ වැඩ ඔක්කොම කරගන්න. මේ ඔක්කොම ඩ්‍රෝන් එකේ ඇඩ්වාන්ටේජස් මේ 2022 එකේ මේ කතා කරන්නේ. මේකට විතරක් මේ ඔක්කොම ඇඩ්වාන්ටේජස් හම්බලා දෙනවා. ප්ලෑනින් ඉන්ස්පෙක්ෂන් කියන්නේ Google ගවර්න්මන්ට් Google එක ප්ලෑනින් ඇන්ඩ් ඉන්ස්පෙක්ෂන් මේ අපේ රෝඩ් එක 3D live එහෙම බලනකොට කියන්නේ 3D light 3D view එක බලලා තියෙනවනේ 360 degree එකේ ඒක Google map එකට ගන්නේ උඩින් ඉඳලා ගන්නේ කොහොමද කියලා බලලා දෙනවා. මේ රෝඩ් එකේදී යන්නේ එක 360 ඉන්ස්ටා කැමරා එක ෆිට කරලා බලන්න පුළුවන්. උඩින් ඉඳලා බලනකොට මොකද්ද කරන්නේ? ඩ්‍රෝන් එක ගැන ඉන්ස්ටා එක ෆිට කරලා 360 එකේ බලන්න පුළුවන්. DJI කැමරාස් ගොඩක් තියෙනවා. සෝලාර් පාක් ඉන්ස්පෙක්ෂන් මම ඉස්සෙල්ලා කිව්වේ. සෝලාර් පැනල් ෆික්ස් කරන්නේ අර වර්ක් ප්ලෑන් එකකින් බලන්න ඕනේ සෝලාර් පාක් ඉන්ස්පෙක්ෂන් එකක්. හරි. අනිත් එක චෙකින් වැඩ කරන්නේ නැත්තම් බලන්න ඒක. හරි. Environmental complication inspection මේ ෆැක්ටරි ලොකු ෆැක්ටරි එකක් හදලා තිබ්බනම් ෆැක්ටරි එකේ ඇතුළේ වෙන්නේ අර හොරු වැඩ. ෆැක්ටරි එකේ මේ බඩු අරන් පොකට් එක දෙනවා, ෂෝට්ස් එක පොකට් එක දෙනවා. ඒ හොරකම් වැඩ කරන්නේ ඔක්කොම අල්ලන්න පුළුවන් මේ environmental compliance inspection කියන්නේ. අනිත් එක ඩ්‍රෝන් ඩෙලිවරි සර්විස් එක. මේ කාලේ අපි බයික් එක ගිහිල්ලා ඩෙලිවරි එකක් දෙන්න ඕනේ කියලා වැඩක් නැහැ.
ඩ්‍රෝන්ස් එකේ පොඩි කැරින් බොක්ස් එකක් තියලා අපිට ඕන තැන අඩු ඔක්කොම දාලා අපි ඩෙලිවරි කරන්න පුළුවන් මේ කාලේ. දැන් ලංකාවේ කොළඹ මේ ටයිප් ඩෙලිවරිසා තියෙනවා. අනිත් එක ඉන්ඩස්ට්‍රියල් රිලීෆ් මිලිටරි ප්‍රොබ්ලම් එක කොහොමද මිලිටරි පර්සනල් අර වයිල්ඩ් කටින් කියන්නේ වයිල්ඩ් ට්‍රීස් කටින් ඒ ඔක්කොම අල්ලන්නේ මේ ෆොරස්ට් ඔෆිසස්. ඒකට අනිත් එක නිවුස් ෆිල්මින් අපි නිවුස් බලනකොට ෆිල්ම් එකට ඕනේ අවශ්‍ය මේ අරගත්තේ වීඩියෝස් ෆොටෝස් ඔක්කොම කොහොමද එන්නේ? drones are used for military purpose photographies. ඒක කියලා මම කතාවක් කියලා දෙනවා. ස්පෝර්ට් ෆිල්මින් අනේ රේසින් ස්පෝර්ට් එකක් රන්නින් හරි හෝස් රයිඩින් හරි එම දුවන අර ස්පෝර්ට් එක තේරෙන්නේ ඒකට අපි යූස් කරන්නේ එක ස්පෝර්ට් රයිඩින් ඩ්‍රෝන්ස් FP ලයිව් එකේ බලන්න Googles දාලා බලන්න තමයි pipeline and power line inspection. අපි ලොකුවෙන් හදලා තියෙන pipeline අනිත් එක power line එක බලන්න මොකක් හරි වැඩක් තියෙනවා නම් අඩුවක් කරලා ඒක බලන්න පුළුවන් drone එකේ. pipe එකක් කැඩිලා තියෙනවා නම් ඒක drone එකේ කැමරා එක live video බලන්න පුළුවන්. අනිත් එක tunnel inspection. tunnels ගොඩක් තියෙනවා මේ ලංකාවේ නෑ tunnels එච්චර වෙන පිටරටේ තියෙනවා tunnels ගොඩක් කරන්නේ කට්ටියට කෑම බීම ඔක්කොම දෙන්න ඕනේ නේ. ඒක තමයි ඩෙලිවරි කියලා අපි කතා කරලා තියෙන්නේ. එහෙම ටනල් ඉන්ස්පෙක්ෂන් එකට යූස් කරන්නේ ඩ්‍රෝන්ස් එක පොඩි තියන්න ඕනේ. අනිත් එක ගොඩක් දොරක් යන්න බැටරි ලයිෆ් එකක් තියෙනවා. ටනල් කියන්නේ ලොකු ඉඩමක් ඇතුලේ යන්න ඕනේ. අනිත් ඇග්‍රිකල්චර් පර්පස් and fast agriculture එකට අපි මේ ඇග්‍රිකල්චර් ඩ්‍රෝන්ස් එක යූස් කරනවා. ඇඩ්වර්ටයිස්මන්ට් ටීවී එක තමයි ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් කියන්නේ ටීවී එකේ තේරෙනවනේ ලස්සනට ගන්න සිනිමැටික් ඇඩ්වර්ටයිස්මන්ට් පර්පස් වෙඩින් පාර්ටි and functions birthday functions wedding functions ඒකට ලස්සන ෆොටෝ ගන්න outing කියලා outing යාට ගන්න ඕනේ නේ. අර ප්‍රී ෂූට් එකට ගන්න ෆොටෝස් වීඩියෝස් ඔක්කොම මේ ඩ්‍රෝන්ස් ඒකට යූස් කරන්නේ ඒක Mavic 3 Mini 2 Mavic 2 මිසයිල්ස් එහෙම ඇටැක් කරන්න තිබ්බොත් ඒකත් බලන්න පුළුවන් නෝනේ. ඉන්ටර්නෙට් ඇක්සස් එක දැන් මේ කාලේ 5G වෙනකන් ආවෙලා තියෙනවා. ඊට පස්සේ 6G 7G එහෙම එනවා. 5G ආවා. ඒකට ඉන්ටර්නෙට් ස්පීඩ් එක PBS එක වැඩි කරන්න මේ අන්තිමේ යූස් කරන එක ඉන්ටර්නෙට් ඩ්‍රෝන්ස් කියන්නේ. මේ ඉන්ටර්නෙට් නැතුව වෙලාවට ඒක යවලා බලන්න පුළුවන්. ඉන්ටර්නෙට් ගැන කතා කරන්න පුළුවන්. ඒ හින්දා කමක් නැහැ. මිලිටරි ඩ්‍රෝන්ස් එක තමයි ලොකු ප්‍රයෝජන මාර්ගයක් ගන්න. මිලිටරි ඩ්‍රෝන්ස් කියන්නේ
දැනට තියෙනවා. ඒ වගේම ලොකුවෙත් තියෙනවා. ලක්ෂය කෝටියක් කෝටියක් කිලෝමීටර් 40ක් වගේ zoom කරලා කැමරා එක බලන්න. මේ ඔක්කොම drones users කියන්නේ 30 එකක් තියෙනවා drone users. අපි මොකද අපි කතා කරන්නේ එක ෆිල්මින් ෆොටෝග්‍රැෆි එකට මේ අපි කතා කරන්නේ. මගේ drone එක දෙන්න. පයිලට් APM කියලා ගැන කතා කරනවා. ඒ මෝටර් එකට තියෙන පවර් එක කොහොමද මේ පවර් සර්කියුට් මෝඩ් එකක් තියෙනවා. ES electric speed control එක. ඒකේ ඉඳන් තමයි මෝටර් එකට පවර් එක යන්නේ. මේ ඩ්‍රෝන් එක ඉස්සරහට යනවා. මෙහෙම කරලා මෙහෙම මේ මවුස් එක කොහොමද යූස් කරන්නේ එක PWC රිමෝට් එක ට්‍රාන්ස්මිටර් මේ කිලෝමීටර් 2ක් වගේ එනවා මේ ට්‍රාන්ස්මිටර් වැඩ කරනවා. හරි මේක ඇඩ්වාන්ටේජ් ට්‍රාන්ස්මිටර් එකක් තමයි මේ